ඔයා ආසාවෙන් ඇඳපු ඇඳුමක් මේ වගේ පෑන් එරි හින්දා ඔයා අයින් කරලා තියෙනවද? එහෙනම් ඔයාට මේ වීඩියෝ එක බැලුවොත් පුළුවන් වෙනවා ඉක්මනින්ම ලේසියෙන් මේ පෑන් ඉරි අයින් කරලා ආයිත් ඔයාට ඒ ඇඳුම අඳින්න ගන්න. එන්න යමු අපි වීඩියෝ එකට. ඔයාට කරන්න තියෙන්නේ බොහොම පුංචි දෙයක් විතරයි. ඔය වීඩියෝ එකේ පේන විදියට හැන්දක් අරගෙන ඒ හැන්දේ පිටුපස පැත්ත ගෑස් ලිපෙන් හරි ලයිටරයකින් හරි තප්පර කීපයක් රත් කරගන්න. ගොඩක් නම් රත් කරන්න යන්න එපා. ඔයාගේ ඇඳුම පිච්චෙන්න පුළුවන්. ඔයාට දැන් කරන්න තියෙන්නේ ඔයා රත් කරගත්ත හැන්ද ඇඳුමේ පෑන් ඉරි තියෙන තැන්වල මදක් හිමින් අතුල්ලන එක විතරයි. ඔයා බලාගෙන ඉන්නකොටම කිසිම සබන් ජාතියක්වත් රසායනික ද්‍රව්‍යයක්වත් නැතුව ඒ වගේම ඇඳුම පොඩි වෙන්නෙත් නැතුව ඔයාට ඉක්මනින්ම ඔයාගේ ඇඳුමේ තියෙන පෑන් ඉරි ටික මැජික් එකක් වගේ මැකිලා යනවා ඔයාටම බලා ගන්න පුළුවන් වේවි. මේ වීඩියෝ එක ඔයාට ප්‍රයෝජනවත් වෙයි කියලා හිතනවා නම් සේව් කරලා තියාගන්න. ඒ වගේම ඔයාගේ යාළුවටත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න එපා. තවත් මේ වගේ වැදගත් වීඩියෝ බලන්න මගේ ප්‍රොෆයිල් එක ෆලෝ කරන්න කියලත් ඔයාට ආරාධනා කරනවා. එහෙනම් ආයෙත් මේ වගේ වැදගත් වීඩියෝ එකක් අරන් එනකම් පරිස්සමෙන් ඉන්න.